Lanka Gama ඇවිල්ලා අපි දැන් යන්න හදන්නේ සිංහරාජ රක්ෂිතයට ඇතුල් වෙන්න හදන්නේ. Lanka Gama කියන්නේ ගාල්ල දිස්ත්‍රික්කයේ පිටවල තියෙන ගම්මාන, ඒ කියන්නේ නිලෝ ප්‍රාදේශීය සභාවට අයිති වෙන සුන්දර ගම්මාන. මේ ගම්මානේ පිටවල තියෙන සිංහරාජ වන රක්ෂිතයට මායිම් වෙලා. ඉතින් මේ සංචාරක විදියට එන කට්ටියට මේ ගමට එනවනම් දක්ෂිණ අධිවේගී මාර්ගයේ එනවනම් ඉමදුව හරහා උඩුගමට ඇවිල්ලා උඩුගමෙන් නෙළුව හරහා එන්න පුළුවන්. ඇවිල්ලා මේ ලස්සන ගමට එන්න පුළුවන්. ආවන් පස්සේ මෙතනින් ටිකට් කවුන්ටරෙන්, ඒ කියන්නේ ලංකා ගම සිංහරාජ ටිකට් කවුන්ටරෙන් ටිකට් එකක් අරගෙන මාර්ගෝපදේශය සමග තමයි එතනට යන්න තියෙන්නේ. ප්‍රවේශපත්‍රයක් ගත්තන් පස්සේ අපිට මෙතන ඉඳන් සිංහරාජ වනරක්ෂිතයට ගියන් පස්සේ බ්‍රාහ්මණැල්ල, ඌරන්වැටුඇල්ල, තට්ටුඇල්ල, දූවිලි ඇල්ල වැනි ලස්සන දියාලි රසක් නරඹන්න පුළුවන්. ඒ අතර ස්වභාව සෞන්දර්යය විඳින්න මේ ගමන ඔයාලට යන්න පුළුවන්. මම දැන් යන්න හදන්නේ ධාක්මනැල්ල බලන්න. සත්තු එල්ලකට යන ගමන් ඉන්නේ. එතෙන්ට දුරයිලු බ්‍රාහ්මණ එල්ලගාව ඉඳන් කිලෝමීටර් භාගයක් විතර. අපිට මග පෙන්වන්න ඉන්නේ පියන්තයියා. පියන්තයියත් එක තමයි අපි මේ ගමන යන්නේ. පහළ කවුන්ටරෙන් ටිකට් එකක් අරගෙන ඊට පස්සේ ගයිඩ් කෙනෙක් ගන්න ඕනේ. අරගෙන තමයි ඇතුළට එන්න පුළුවන්.
වැල්ල ගැන කිව්වොත් ඒක ඊට 12ක් වගේ තමයි උස. අපි දැන් යන්නේ උරන් වැටුණු වැල්ලට. මේකේ උස මීටර් 24ක්. අපි දැන් ඇවිල්ලා ඉන්නේ උරන් වැටුණු වැල්ලට. ඉතින් අපේ ගමන ඉවර වෙනවා. ඊට අපි යාළුවෙක් පල්ලෙහා ඉන්නවා. පල්ලෙහාට ගිහිල්ලා ඒගොල්ලොත් එක පොඩ්ඩක් නාලා ආයෙත් ඉඩක් දෙනවා. මම දැන් ඉන්නේ උරන් වැටුණු වැල්ල ළඟ.